Hi guys, ඉතින් ඔයාලා මේක තුවානේ නියන්ත KP YouTube channel එකෙන් ගෙන දෙවෙනි vlog එකට. ඉතින් අද මම ආන්නේ කහවත්තේ town එකට. කහවත්තේ hospital එක ගාව තියෙන මේ ලස්සන place එක. ඇත්තටම මට මම කවදාම මෙතනට ඇවිල්ලා නැහැ. ඇත්තටම මේක ලස්සන තැනක්. කහවත්ත town එකේ ජනාකීර්ණ බවත් එක්ක ඒ තියෙන වටපිටාවත් එක්ක මේක හරිය නිස්කලංක පරිසරයක් තියෙන තැනක්. ඇත්තට මෙහා පැත්තෙන් hospital එක තියෙන්නේ. ඇත්තටම කෙනෙක් හිත නිවා ගන්න නම් ඇත්තටම මෙතනට ඇවිල්ලා බලන්න. ඇත්තටම හරිය නිස්කලංකයි මෙතන. ඉතින් මාත් එකපාරටම දැක්කේ නෑ මේ මල්ලි තමයි කිව්වේ මෙතන පන්සලක් වගේ එකක් තියෙනවා කියලා පොඩ්ඩක් යන් කියලා බලන්න. අම්මලා හොස්පිටල් එකට ගියා. අපි මේ එතකම් වීල් එකටලා හිටියේ. අපි ඉතින් එන්නකොට මෙන්න පූස්සාල දෙන්නෙකුත් ඇවිල්ලා හිටියා. එයාලා තිරිය අපිත් එක්ක ගොඩක් කියලා මේ ළඟටම ආව. ඉස්සෙල්ලා පොඩ්ඩක් බය වුණා. ඊට පස්සේ ළඟටම ආවා. දෙන්නෙක් හිටියා. මෙයා හැබැයි ළඟට ආවා. තව එකෙක් හිටියා. උණන් ආවේ නැහැ. ෆෝන් එක ළඟටම ආවා. මේ අනිත් එක නම් පැනලා දිව්වා. මෙයා ළඟට ඇවිල්ලා චුට්ටක් කරලා හිටියා. එහෙම මෙන්කෝ කම්පපා. මේ තියෙන කහවත්ත ටවුන් එක. ඉතින් මම ඔයාලට පෙන්නන මේ පන්සල මේ කියන්නේ මේ බුදු පිළිමේ ඇතුළට ගිහිල්ලා. ඇත්තට මේක හැදුවේ කවුද කියලා නම් මම දන්නේ නැහැ. කොහරි හොස්පිටල් එකෙන් හදපු එකක් වෙන්න නැති. හොස්පිටල් එක හදනකොටම ඒ කිට්ටුවමනේ තියෙන අල්ලපු පැටේ තියෙන හොස්පිටල් එක. පාර අයින් කොහමද හොස්පිටල් එකේ ඉඩ මෙමය කොහමද මං හිතන විදිහට හද ඇත්තේ. ඇත්තටම මෙතන මේ ඡායාරූප ගැනීම තහනම් කියලා බෝඩ් එකක් දාලා තිබුණාට මේ ඇත්තටම මම දැක්කේ එක වීඩියෝ එක එඩිට් කරනකොට. මෙන්න මෙහෙම තමයි මේක පාර ඉස්සරහා පැත්ත පේන්නේ. හොස්පිටල් එකට මේ ඇවිල්ලා යන ගොඩක් කට්ටිය මේකට ඇවිල්ලා වැඳලා බෝධි පූජා හැම තියලා යනවා. මම මේ අපි දෙන්න මෙතන ඉන්නකොටත් දෙතුන් දෙනෙක් ඇවිල්ලා බෝධි පූජා තියලා ගියා. විත්තින් චුට්ටක් කළා මෙතන ඉඳලා අම්මා හැමකම් බලා ඉඳලා මේ තමයි බලා හිටියේ. මෙතන පුස්පෙටව දෙන්නත් හිටියා. මෙතන ඉනව රත්තරන් පාට එක තමයි මේ අපි කාට ආව නැත්තේ. ඌ ටිකක් බය වුණා. අපි පන්සලට ටිකක් කියලා ඉඳලා ඊට පස්සේ ආය අපි වීල් එක තියෙන පැත්තට ගියා. ගිහිල්ලා මේ එදා ගොඩක් පායපු දවසක් ඉන්න අමාරුයි. මේ පාරේ පුදුම රස්නයක් තිබුණේ. අපි වීල් එකට ගියා. නිදින අපි ගිය විදිය ඇත්තටම එදා මේ හොඳට අහස පෑදලා තිබුණේ. එදා ඉලිස්සලාස ගොඩක් වැස්සා. අද හොඳට පායලා තිබුණේ. අපි ඉතින් වීල් එකට ගිහින් පොඩ්ඩක් හිටියා. ඒත් ඉන්න අමාරුයි. පුදුම රස්නයක් තියෙන්නේ. අපෙන් දෙන්න වීල් එකටලා පොඩ්ඩක් හිටියා. ඉඳලා ඊට තමයි මල්ලිට කෝ පොඩ්ඩක් ගිහින් බලන්න ඒගොල්ලෝ එනවද කියලා. ඊට පස්සේ මේ මල්ලි ගිහින් බලලා එනකොට මම එයා ගියාට පස්සේ මාත් ගියා. ඊට පස්සේ එයා කිව්වා ඒගොල්ලෝ එනවා කියලා. ඊට පස්සේ මේ ඒගොල්ලෝ හින්දා ඊට පස්සේ ආපහු හැරිලා ආවා මම. ඊට පස්සේ අපි දෙන්න මේ වීල් එක කරන් හොස්පිටල් එක ගාවට ගියා කහවත්තේ මේ ඒ දෙන්න ගන්න. ඒ දෙන්න අපි යනකොට මේ හිටියා ගේට් එක ළඟ. මේ කහවත්ත ටවුන් එකේ මේ ඇත්තටම මේ තියෙන පන්සල මේ එතන ඒ වගේ තැනක් ගොඩක් ගැලපෙනවා. මම හිතන්නේ හොස්පිටල් එකක් හැම හොස්පිටල් එකක් ගාව මෙහෙම තියෙනනම් ගොඩක් හොඳයි. මොකද හරි මේ නිදහස් එතන මේ එහෙම හැම හොස්පිටල් එකම තියෙනවා නම් ඉතින් ගොඩක් හොඳයි. ඉතින් මේ ලෙඩුන්ට යන්න ඒ වගේ තැනක් ඉතින් අනිවාර්යෙන් හොඳයි හොස්පිටල් එකක් ගාවට මම හිතන විදිහට. ඉතින් අපි එහෙම එන්න පිටත් වුණා. මේ ඒ වගේම එනකොට මෙන්න වගේ පීල්ලක් හම්බුණා. මෙතන නාන ෂෝක් මේ නැත්තම් රෙදි අරන් ගියා නාගෙන මෙච්චර කෝටි වතුර ටිකක් තිබුණා. ලොකු පීල්ලක් තිබුණා. මේ හරි ලස්සනයි. මේ රත්නපුර කහවත්තේ ඉඳන් ඇන්දානට යන පාර තමයි මේ තිබුණේ.
දැන් මේ අපි ඉන්නේ හවුපේ කිට්ටු කරලා. හවුපේ මේ රබර් ගොඩක් හිටවල තියෙනවා. ඒ පාද පැත්තේ ඒරිය තමයි මේ තියෙන්නේ. ඇත්තටම ගොඩක් ලස්සනයි. අර බණ්ඩාරවෙල බදුල්ලේ පාරකට ගියා වගේ තමයි මේ. කඳු පේනවා, අහසේ පේන view එක, කන්දේ පල්ලෙහා, ඒ කියන්නේ මේ ගොඩක් උඩින් වගේ තියෙන්නේ පාර. පල්ලෙහා පේනවනේ අහසේ හැම. හොඳ පැහැදිලිට පේුණා. හරිම ලස්සනයි. ඉතින් මේ අපි ටික ටික ගෙවල් වල ලඟ වුණා. මේ තියෙන දුරින් පේන ටී ෆැක්ටරිය. මේ කොහොමද හවුපේ ටී ෆැක්ටරිය. මේ ඇන්දාන පහු කළා. ඉතින් ඇන්දානට අපේ ගෙවල් ගොඩක් ළඟයි. ඉතින් ඔයාලට පේනවනේ ඈතත් පේන කඳු ටික. ඇත්තටම ගොඩක් ලස්සනයි. ඔයාලා ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න, ඒ වගේම කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලා මගේ channel එක තමයි subscribe කරලා නැත්නම් දැම්ම ගිහින් පල්ලෙහා තියෙන සතු පාට subscribe button එක ඔබලා subscribe කරන්න. ඉතින් මේ වගේ ලස්සන වීඩියෝස් අරගෙන මම ආයෙත් ඔයාලා ගාවට එනවා. ඉතින් මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා.